එන් පවා වරදින්නේ ඇයි රයිට් ඒක මෙන්න මෙහෙම වෙච්ච දෙයක් හොඳට තේරුම් ගන්න හරි ඔයාට සිද්ධ වුණු දේ තේරුම් ගන්නකො ඉස්සල්ලා එතකොට ලේසියි ඔයාට ගැලවෙන්න එතනින් ගැලවෙන්න හරි ලේසියි රයිට් ඔයා දැන් අපි හිතමු මේක තමයි ඉංග්‍රීසි භාෂාව කියලා මේ තමයි ඉංග්‍රීසි භාෂාව රයිට් ඔක තමයි ඉංග්‍රීසි භාෂාව ළමම මේ රවුමකින් ඇඳලා තියෙන ඉංග්‍රීසි භාෂාව කියලා හිතන්නකො එතකොට භාෂාව තමයි අපිට ඕන්නේ ඉංග්‍රීසි කතා කරන්න නම් රයිට් භාෂාවයි ඕන්නේ භාෂාව ගැන දැනුමක් තමයි ඕන්නේ භාෂාව තමයි හරියට අඳුන ගන්න ඉංග්‍රීසි භාෂාව භාෂාව තමයි අපි කතා කරන්නේ රයිට් භාෂාව ගැන තමයි අපිට හරි දැනුමක් තියෙන්න හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ ඉතින් ඔයා දැනගෙන හෝ නොදැන ඔයා මේ ගමනේ තමයි මේ ඉන්නේ රයිට් මේක තමයි එන්නේ ඒ කියන්නේ ඔයා කවදා හරි වාට හිතුණා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනි කියලා රයිට් වාට හිතෙච්ච දවසක් තියෙනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනි කියලා එදා ඉඳලා ඔයා මේක හොයාගෙන තමයි මේ එන්නේ රයිට් මේ භාෂාව හොයාගෙන තමයි එන්නේ ඒ කර්මයකට හෝ පිනකට නේ පවකට හෝ පිනකට ඔයාට මඟදී මුණ ගැසෙනවා මොකද්ද ඔයාට මඟදී හම්බ වුණේ මොකද්ද ඔයාට හම්බුණා ඉංග්‍රීසි විෂය ඉංග්‍රීසි විෂය මඟදී හම්බ වුණා රයිට් ඔයා හොයාගෙන ආවේ මොකද්ද ඔයා හොයාගෙන ආවේ ඉංග්‍රීසි භාෂාව ඉංග්‍රීසි භාෂාව තමයි ඔයාට අවශ්‍ය වෙන්නේ කතා කරන්න රයිට් ඉංග්‍රීසි භාෂාව හොයාගෙන ආවට ඔයාට හම්බ වුණේ මොකක්ද විෂය අන්න එතනින් තමයි ඔයාට කෙලවෙන්න පටන් ගත්තේ රයිට් ඔයා විෂය හම්බුන නිසා සමහර විට ඕ ලෙවල් වලට A1ක් තියනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි වලට A levels වලට හොඳ රිසල්ට් එකක් තියනවා වෙන්න පුළුවන් රයිට් නැත්නම් ටර්ම් ටෙස්ට් වල ලකුණු තියනවා වෙන්න පුළුවන් මේ විෂය මුණ ගැහිලා මේ විෂය හරියට අධ්‍යයනය කරපු නිසා හරි නමුත් ඔයාට මේ විෂය මුණ ගැසීමම තමයි ප්‍රධාන හේතුව උනේ ඔයාට මේක කතා කරගන්න බැරි වෙන්නේ රයිට් ඔයාට භාෂාව මුලින් හම්බ වුණා නම් භාෂාව හම්බ වුණාට පස්සේ නම් විෂය හම්බ වුනේ ඔයාට අද වෙනකොට කතා කරන්නත් පුළුවන් විෂයක් පුළුවන් රයිට් දැන් මේක විෂය මුණ ගැහිම නිසා ඔයාට සිද්ධ වුණේ මොකක්ද සමහර අයට භාෂාවක් නැහැ විෂයක් නැහැ ගොඩක් අයට ඒකයි කතා විෂයක් නැහැ භාෂාවක් නැහැ සමහර අයට විෂය පුළුවන් භාෂාව නැහැ හරි ඒ කියන්නේ මොනව හරි ලියලා ගේමක් ගහ ගන්න පුළුවන් කතා කරන්න බැහැ රයිට් ඇයි ධර්මද ඒකට හේතුව මේක ඇතුලේ මාන මාතෘකා ගොඩක් තියෙනවා මේ විෂය කියන එක ඇතුලේ බුදුම මාතෘකා ගොඩක් තියෙනවා නේ ඔයාලා අහලා තියෙනවනේ ඒ වොයිස් කියනවා පැසිව් වොයිස් කියනවා ටෙන්සර්ස් කියනවා ඇඩ්ජෙක්ටිව්ස් කියනවා ඇඩ්වර්බ්ස් කියනවා ක්ලෝසස් කියනවා කන්ජන්ක්ෂන්ස් කියනවා රයිට් ප්‍රිපොසිෂන්ස් කියනවා මාතෘකා මාර ගොඩක් තියෙනවා ඉතින් ඔයා හරියට දැනගෙන ආපු ගමනක් නෙමෙයි මේක වාගේ අවශ්‍යතාවයේ තිබුණේ හරි අනිසක බලාපොරොත්තුව නේ මමත් ඉංග්‍රීසි ටික කතා කරන්න ඕනි කියන බලාපොරොත්තුව තිබුණේ නමුත් ඔයා ගියපු ගියපු තැනේ ඔයාට මුණ ගැහුණු තැනේ ඔයාට හම්බුනේ විෂය ඉතින් විෂය ඇතුලේ මේ මාතෘකාවල ඔයා කැරක් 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 ගිහිල්ලා රයිට් ඕක තමයි උනේ පැහැදිලිද ඔයා මේ විෂය ඇතුලේ කැරක් කැරක් තාමත් ඉන්නවා ඔයාට තේරෙන්නේ නැහැ මේකෙන් එළියට පැනලා ගිහිල්ලා භාෂාව හොයා ගන්න හරි මම කියන කතාව හොඳට තේරුම් ගන්න ඔයා ගැන ගලපල බලන්න ඔයාට උනේ මේ මාතෘකාවල අතරමං වෙච්ච එක නෙමෙයිද රයිට් මේකට ඉතින් තව ස්පෝකන් කියලා පැටර්න්ස් සෙන්ටෙන්ස් පැටර්න්ස් කියලා ටිකකුත් මේකේ ඔයා කොහෙන් හරි අහන්න ඇති හරි සෙන්ටෙන්ස් පැටර්න්ස් කියලා ටිකකුත් අහන්න ඇති ඒ විතරක් නෙමෙයි මේකේ අකුරු ගැන උගන්වනවා නේද වචන ගැන උගන්වනවා ගොඩාක් දේවල් තියෙනවා රයිට් ඒ අතරේවා පැටර්න්ස් කියලා කොහොම හරි අහන්න ඇති නමුත් ඔයාට මේකෙන් එළියට පැනලා ගිහිල්ලා සම්පූර්ණ භාෂාව හොයාගන්න හැකියාවක් නැහැ මෙන්න මේකේ අතරමං වෙලා ඉන්න නිසා රයිට් ඉතින් මම දැන් මේ කරන්නේ මොකක්ද දන්නවද දැන් මම දන්නවනේ හේතුව රයිට් මම දන්නවා මොකක්ද ඔයාට වෙලා තියෙන්නේ ඔයාට වෙලා තියෙන්නේ ඔයා විෂයයේ අතරමං වෙලා ඉන්නේ මේ විෂය කරුණු ගොඩාක් තියෙනවා මේ විෂය කරුණු වල අතරමං වෙලා ඉන්නේ රයිට් මම ඔයාට ඒක කියනවා මම ඔයාට දැන් මේ කියනවා මම කියනවා දරුවෝ ඔයා මේ විෂය කරුණු වල අතරමං වෙලා ඉන්නේ මේකෙන් පැටලිලා ඉන්නේ රයිට් මේකෙන් එළියට එන්න රයිට් මම හිමීට ඔයාව අතින් අල්ලගෙන මම මෙතනින් ඔයාව එළියට එක් කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට එක් කරගෙන එනවා මෙතනට එක් කරන් එනවා මෙතනට එක් කරගෙන ඇවිල්ලා මම කියනවා මෙන්න මේක තමයි භාෂාව රයිට් මේ භාෂාවේ තියෙන්නේ මෙන්න මේ දේවල් ටික මේ ටික හරියට ඉගෙන ගත්තොත් ඔයාට අනිවාර්යයෙන් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා කියලා හරි මම මේ අද දවසේ කරන්නේ අන්නේ වගේ වැඩ. රයිට් ඒක තමයි මම කරන්නේ. රයිට් මම නැවත වතාවක් කියනවා එන්න දරුවෝ මාත් එක්ක මේකෙන් එළියට. රයිට් මම ඔයාලට සපෝට් කරන්නම්. මේකෙන් එළියට ඇවිල්ලා අපි යම් භාෂාවක යාගෙන.
right? Mama bahasawa pennanna. Me bahasawa kiyanne mokakda kiyana eka mama hariyata saralawa kiyala denna. Metanata gihin meka dakkata passe oyata hitei ayyo meka da english kiyanne kiyala. Right? Me tikata api baya vela hitiye kiyala. Right? Me tika beri nisa da api mechchara apahasthawayata pattune kiyala oyata hitei menna meka hariyata allagattata passe. Right? Itin meka tamai kathawa. Oya english vishaya vidihata igenagena vishaye godak honda results aragena eke praveenayak vela athi. Namun bahasawa kiyana eka samahara wita ada tamai me karane dannit. Samahara aya ada tamai mehema deyak tiyenawa kiyala danna. Ne? Samahara aya ada tamai mehema ekak danne. Api hitan hiti english kiyanne okkoma ekai kiyala. Right? Namun me meka gana adhyayane karapu meka me ඕන තරම් මිනිස්සු දෙවනි භාෂාවක් විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නේ. ඉතින් ඒතර මේ සම්බන්ධව ලොකු රිසර්ච් නේ ලොකු අධ්‍යයනයක් ගිහිල්ලා තියෙනවා. ඒ වගේ ප්‍රතිඵල වලින් මේ ලෝකේ තියෙන නිවැරදි ක්‍රමවේදය තමයි මම මේ වාට කියන්නේ. රයිට්? මේ ලෝකේ භාවිතා කරන නිවැරදි ක්‍රමවේදය. රයිට්?